මං ඔයාලට බෙහෙත් නෙල්ලි කල් තියාගන්න ක්‍රමයක් පෙන්නන්නද? මේ තියෙන්නේ බෙහෙත් නෙල්ලි හොඳට හෝදලා මේ වගේ භාජනයකට දාලා ලුණු කැට ටිකකුයි නෙල්ලි ටික වැහෙන්න වතුරයි දාලා ෆ්‍රීසර් එකේ තියන්නකෝ. මාස 3ක් විතර තියාගන්නත් පුළුවන්. ඒ වගේම කන්නත් ආසයි. අපි කමුද? මේවා නම් ඉතින් කන්න හරිම අමාරුයි. මොකද ෆ්‍රීසර් එකේ තිබිලා ගල් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ මං ගලවගත්ත නෙල්ලි ටික. හැබැයි මට මේක මෙහෙමම කන්න බෑ. පොඩ්ඩක් අයිස් වෙනකන් ඉඳලා කන්නම්. අපි කඩෙන් හරි කොහෙන් හරි නෙල්ලි ගෙනාවොත් ඔක්කොම එක සැරේ කන්නේ නෑනේ. මේ විදිහට අරන් තියලා ඔයාලත් කන්න බලන්න..